සිත් තුළ සාමය රජ කරවන සතුට සපිරෙන නිරෝගී සම්පත උදා කරන කිරියෙන් පැණියෙන් ඉතිරෙන සියලු දේම ශ්‍රී සුබ වන්නට ලැබුවා වූ 2022 සිංහල හා දෙමළ අලුත් අවුරුද්ද සාමය සතුට පිරි සුබ නව වසරක් වේවා. GX Design Solutions. High quality design just for you. High quality design just for you. ඉතින් සියලුම දෙනාටම ලැබුවා වූ නවවසර සාමය සතුට පිරි සුබ නවවසරක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ වෙනකොට අපේ රටේ තත්ත්වය එච්චර හොඳ නෑ. ඉතින් මේ ප්‍රශ්න ඔක්කොම ඉවර වෙලා රට ස්වයංපෝෂිත ආර්ථිකයක් කරා යන්න පුළුවන් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඕගොල්ලන්ටත් මම ප්‍රාර්ථනා කරනවා ඒත් එක්කම ඔයාලගේ වැඩ කටයුතු සියලු දේම මේ නව වසරේ සාර්ථක වෙන්න කියලා. ඉතින් ඒ වගේම ප්‍රාර්ථනා කරමු රටත් හොඳ තැනකට හොඳ තත්යකට පත් වෙන්න කියලා මේ අලුත් අවුරුද්දේ මම කරන ප්‍රාර්ථනාව එක තමයි. ඉතින් මේ අලුත් අවුරුද්දේ තවත් විශේෂ දෙයක් මතක් කරන්න තමයි මම යන්නේ. ඉතින් මාව subscribe කරලා තියෙන ඔයා වෙනුවෙන් මගේ channel එක subscribe කරලා තියෙන ඔයා වෙනුවෙන් මම ලොකු discount කීපයක් දෙන්න බලාපොරොත්තු වෙනවා ඉදිරියට. ඔයාට පුළුවන් GX Design Solution එකේ යම්සි සේවාවක් ලබාගෙන ඒ discount ලබා ගන්න. සමහර දේවල් ඕගොල්ලන්ට free කරලා දෙන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක හම්බෙන්නේ කීප දෙනෙකුට විතරයි. ඉතින් ඒක ලබා ගන්න ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ මගේ channel එක subscribe කරලා තියෙන එක. subscribe කරලා නැති ඔයාට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට bell button එක click කරලා subscribe කරලා අනිවාර්යෙන් notification all දාගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මගේ පරණ program ඔයා බැලුවේ නැත්තම් මේ උඩ තියෙන link click කරලා ගිහිල්ලා ඔයාට ඒ program ටික බලන්න පුළුවන්. ඒත් එක්ක මගේ social media follow කරන්න ඔයා අමතක කරන්න එපා. මගේ Facebook page එක TikTok page එකත් follow කරන්න. ඔයාට ගොඩක් දේවල් ඔයා දන්නේ නැති ගොඩක් දේවල් ඔයාට දැනගන්න පුළුවන්. ඒක follow කරලා තියාගත්තොත්. ඉතින් මේ අලුත් අවුරුද්දේ ඒ සුබ ආරංචියත් ඕගලන්ට මතක් කරන ගමන් නැවතත් ඕගලන් ප්‍රාර්ථනා කරනවා ලැබුවා වූ නව වසර සාමය සතුට පිරි සුබ නව වසරක් වේවා කියලා. ඉතින් ඔයාගේ සිතුම් පැතුම් ඔයා හිතනවටත් වඩා හොඳින් සාර්ථක වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් සියලු දෙනාටම ජය.